ඔන්න අදත් අපේ යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද අපි ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් අපෙන් අහන ප්‍රශ්නයක් කට උත්තරයක් අරගෙන තමයි මේ වීඩියෝ එක කරන්නේ. අද අපි කතා කරන්න යන්නේ මාතෘකාව තමයි කොහොමද මේ කැමරා ඩ්‍රෝන් එක ලංකාවේ රෙජිස්ටර් කරගන්නේ? ඒ සඳහා ගෙවීමක් කරන්න ඕනේද? කොහොමද පර්මිෂන් එක ගන්න කියලා අද අපි කියලා දෙනවා ඔන්ලයින් හරිම ලේසි විදිහට කිසිම charge එකක් නැතුව ඔයාලගේ ඩ්‍රෝන් එක රෙජිස්ටර් කරගන්න විදිහ ශ්‍රී ලංකාවේ සිවිල් ගුවන් සේවා අධිකාරියේ අපි දැන් එහෙනම් වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. මුලින්ම මතක් කරනවා අපේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, වීඩියෝ එකටත් like එකක් දාන්න, bell icon එක click කරන්න. මුලින්ම ඔයාලා register කරනවා නම් ඔයාගේ drone එකේ බර ග්‍රෑම් 240ට අඩු වුණත් වැඩි වුණත් register ගන්න ඕනේ. කැමරාවක් තියෙනවා නම්, කැමරාවක් නැත්තම් ග්‍රෑම් 249 ඒ කියන්නේ 250ට අඩු drone register කරන්න අවශ්‍ය නැහැ. ඔයාලා දැන් leisure time activity එකක් විදිහට වුණත් කොහොම යවුවත් ප්‍රොෆෙෂනල් වැඩකට උනත් යවුවත් ඔයාලා මේ පර්මිෂන් එකයි ඩ්‍රෝන් රෙජිස්ට්‍රේෂන් එකයි ගන්න ඕනේ ලංකාවේ නීතිය අනුව. දැන් අපි ඔයාලා ගොඩක් දෙනෙක් ප්‍රොෆෙෂනල් වැඩවලට ගන්නවා නම් DJI වගේ තමයි යූස් වෙන්නේ. අපි දැන් DJI සයිට් එකට ගිහිල්ලා බලමු කොහොමද ඩ්‍රෝන් වල විස්තර තියෙන්නේ කියලා. ඔයාලා මුලින්ම ඔයාගේ ඩ්‍රෝන් මොඩල් එක දන්නේ නැත්නම් ඔයාලා නිකන් Google search කරලා බලන්න කොහොමද ඩ්‍රෝන් එකේ විස්තර ටික කියලා. මම දැන් DJI site එකට ගියාම ඔයාලට පේනවා මෙතන DJI Mavic 3 Pro, DJI AR3, DJI Mini 4 Pro, DJI Mini 3 වගේ. දැන් මෙතන ඔයාලට take off weight එක පෙන්නනවා. දැන් Mavic 3 එක වගේ ග්‍රෑම් 958ක් බරයි. ඒ කියන්නේ මේක අනිවාර්යෙන් registration එක ගන්න ඕනේ. ග්‍රෑම් 249 කියන්නේ registration එක ගන්න ඕනේ කැමරාවක් නැත්තම්. දැන් DJI එකේ කැමරාවක් තියෙන හින්දා registration එක ගන්න ඕනේ. ඊට පස්සේ මේ ඉන්ෂුරන්ස් කතාව ගැන ගොඩක් දෙනෙක් අහනවා. ඩ්‍රෝන් එක ග්‍රෑම් 250ට වැඩි නම් අනිවාර්යෙන් ඉන්ෂුරන්ස් ගන්න ඕනේ. දැන් මේ DJI AR3 කියන කැටගරි එක, Mavic 3 Pro කැටගරි එක මේවා දැන් ග්‍රෑම් 250ට වැඩි නිසා අනිවාර්යෙන් ඉන්ෂුරන්ස් එකක් දාන්න ඕනේ. මේක ඔයාලා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවෙන් දාගන්න පුළුවන් third party එකක් විදිහට full insurance එකක් විදිහට third party දාන්න රුපියල් 10000ක් ආසන්න ගාණක් තමයි වැය වුණේ මං කරද්දී නම්. දැන් සමහර විට price වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඊට පස්සේ full එකක් දානවා නම් රුපියල් ලක්ෂයක් ඊට වැඩි මුදලක් යනවා. ඔයාලට මම recommend කරනවා third party ඇති කියලා. දැන් මේ mini series එක DJI ලගේ ග්‍රෑම් 250ට අඩු 249 මේවා ඔයාලට permission එක ගන්න ඕනේ, registration එක ගන්න ඕනේ. නමුත් insurance කතා නැහැ. insurance එකක් දාන්න අවශ්‍ය නැහැ. ඒක ඔයාලට chance එකක් විදිහට තියෙනවා. මේ වගේ drone එකක් වැටුණොත් කිසි හානියක් වෙන්නේ නැහැ කියන්න බෑ. හානිය අඩු නිසා ගන්න ඕනේ නැහැ. දැන් ඔයාලා Phantom series එකක්, AR series එකක්, Mavic series එකක් යවනවා නම් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා හදන FPV drones වලට ඊට පස්සේ custom build වලටත් මේ විදිහටම process එක කරන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද මේක දැන් මේ ඉන්ස්පයර් වගේ මොඩල් ඒ වගේ හැම එකටම කැමරාවක් තිබුණත් නැතත් ග්‍රෑම් 250ට වැඩි නම් ඉන්ෂුරන්ස් එකයි රෙජිස්ට්‍රේෂන් එකයි ගන්න ඕනේ. ඊට පස්සේ ගොඩක් දෙනෙක් අහන එකක් තමයි මේ මිනි ඩ්‍රෝන් අපෙන්. මිනි ඩ්‍රෝන් කිව්ව ටොයි ඩ්‍රෝන් වලට ඉන්ෂුරන්ස් එකක්, ලයිසන් එකක්, පර්මිෂන් එකක් ගන්න ඕනේද කියලා අහනවා ගොඩක් දෙනෙක්. ඒකට දෙන්න තියෙන හොඳම උත්තරේ තමයි කැමරාවක් තියෙනවා නම් සාමාන්‍යයෙන් ගත යුතුයි නීතිය අනුව. ප්‍රායෝගික නැති බව ඕන කෙනෙක්ට තේරෙනවා. නමුත් පර්මිෂන් එකයි රෙජිස්ට්‍රේෂන් එකයි ගන්න ඕනේ ලංකාවේ නීතිය අනුව කැමරාවක් තියෙන වනම් ඕනම ඩ්‍රෝන් එකකට. දැන් ඔයාලට මේකේ කිසි ප්‍රශ්නයක් නැතුව යවන්න පුළුවන්. ඉන්ඩෝ යවන්න පුළුවන්. ඔයාගේ ඩ්‍රෝන් එක පොඩි අය සෙල්ලම් කරනවා නම් ඇතුළක ඒ වගේ පුළුවන්. නැත්තම් කැමරා රහිත මොඩල් එකක් අරගෙන ඔයාලට ප්ලයි කරන්න පුළුවන්. ගොඩක් දුරට ඉතින් ටොයි මොඩල් හින්දා ප්‍රශ්නයක් දානවා අඩුයි සාමාන්‍යයෙන් සෙල්ලමට යවන්න නිසා. කාටවත් කරදරයක් නැති තමන්ගේ ඒරියා එකේ පොඩ්ඩක් ෆ්ලයි කරගන්න chance එක දීලා තියෙනවා. ඒ වුණාට හරිම නීතිමය පැත්ත බැලුවොත් හැම කැමරාවක් හරි එහෙම උපකරණ සහිත ඩ්‍රෝන් වලට ගන්න අවශ්‍යයි. ඒක ප්‍රායෝගික නෑ. මොකද පොඩි ඩ්‍රෝන්ස් වලට ගන්න බෑනේ පර්මිෂන්. සාමාන්‍යයෙන් ගන්න නෑනේ ඇත්තටම කිව්වොත්. ගොඩක් දෙනෙක් යන්නේ හොරෙන්. ඔයාලට ඒක ඉන්ඩෝර් සාමාන්‍ය ප්‍රශ්න නැතුව යවන්න පුළුවන්. ඔයාලගේ අවට වටපිටාවේ අය 119 ගහලා හරි එයාපෝස්ට් එකට හරි කම්ප්ලේන්ට් එකක් දැම්මොත් නීතිමය පැත්ත ක්‍රියාත්මක වෙන්න පුළුවන්.
දැන් අපි මම ඔයාලට පෙන්නන්න මොනවද මේ නීතිමය පැත්ත කියලා. අපේ සිවිල් ගුවන් සේවා අධිකාරිය කොහොමද මේක විස්තර දාලා තියෙනවා. අපි දැන් යන් caa.lk කියන සයිට් එකට මෙහෙම Google search කරගන්නවා මම. ඒකේ විස්තර සියල්ල ඔක්කොම දාලා තියෙනවා. එතකොට මෙතන open වෙනවා Civil Aviation Authority කියලා ශ්‍රී ලංකන්. එන්න ඒකට යනවා අපි සයිට් එකට. ගියාම අපිට මෙන්න මේ වගේ එකක් තමයි open වෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පැහැදිලිව drones කියලා වෙනම එකක් තියෙනවා. අපි ඒක ක්ලික් කරගන්නවා. දැන් මම ඔයාලට මෙතන පෙන්වන්නේ drone එක වාගේ register කරගන්න. ඒ කියන්නේ drone එක ශ්‍රී ලංකාවේ registration එක කරගන්න එක, permission ගන්න එක වෙනම procedure එකක්. මම registration එක ගන්න එක පෙන්නනවා. මෙතන manual drone application කියලා එකක් තියෙනවා. එන්න ඒකට යනවා. ඒකට ගියාම මෙන්න මේ වගේ drone application set එකක් මතුවෙනවා. approval and registration කියලා තියෙනවා මෙතන. transferred or deregistration UAS registration කියලා. දැන් අපි මෙතන approval and registration වලට යනවා. එන්න එතකොට මෙතන form එකක් open වෙනවා. Civil Aviation Authority of Sri Lanka drone registration flying permission application කියලා. මෙතන ඔයාට පැහැදිලිව දාලා තියෙනවා ඔයාට අවශ්‍යයි passport එකේ හරි identity card එකේ හරි කොපියක් ඔයාලා ගාව තියෙන්න ඕනි කියලා. මෙතන ඊට පස්සේ දාලා තියෙනවා working days 10ක් ඇතුළත ඔයාට permission එක දෙනවා කියලා දාලා තියෙනවා. මෙතන transport deregistration කියලා තියෙන්නේ ඔයා register කරපු එක transfer කරනවා නම් ඒ කියන්නේ පාවිච්චි කරපු එකක් වෙනින් කෙනෙක්ගේ නමට තියෙන එකක් transfer කරනවා නම් මෙන්න මේ form එක තමයි පුරව ගන්න ඕනේ. application for transfer of ownership or deregistration ඒ කියන්නේ registration එක අයින් කරනවා නම් එන්නේ වගේ වැඩක් කරනවා නම් මෙන්න මේ form එක තමයි පුරව ගන්න ඕනේ. මම මේවයි link ඔයාලා description එකේ දාන්න. මෙතන UAS registration කියන එක තමයි දැන් අපි පුරව ගන්න ඕනේ. අලුතෙන්ම රෙජිස්ටර් කරන අය මම දැන් ඒක පුරවන විදිහ කියලා දෙන්න. මේකේ මුලින්ම ඔයාලට අහනවා choose leisure or educational or commercial purpose. ඔයාලා මේක රෙජිස්ටර් කරන්නේ මොක purpose එකෙන්ද කියලා. ඔයාලා ස්ටුඩියෝ එකක් වගේ කරන කෙනෙක් නම් commercial purpose කියලා දාන්න. non educational purpose commercial purpose කියන එක දාන්න. ඔයාලා නිකන් ආසාවට වගේ යවන කෙනෙක් නම් operation for leisure or educational purpose කියන එක දාන්න. මෙතන ඔයාලට full name කියන එකට ඔයාගේ සම්පූර්ණ නම ඇතුළත් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන NIC passport number NIC එක කියන්නේ identity card number එක හරි passport number එක හරි ඔයා commercial යවන කෙනෙක් නම් studio එකට ගත්ත business registration එකේ number එක හරි මෙතන use කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාගේ birthday එක add කරන්න තියෙනවා. ඊට පස්සේ permanent resident address එක දාන්න තියෙනවා. මෙතන ඔයාගේ address එක දාන්න, district එක හරියට දාන්න, country එක දාන්න. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන මොබයිල් ෆෝන් නම්බර් එකක් දෙන්න මේකට. ඊට පස්සේ ඔයාලගේ ඊමේල් එකක් දෙන්න. මේ ඊමේල් එක හරි වැඩ කරන එකක් දෙන්න. ඩබල් චෙක් කරන්න ඊමේල් එක. මොකද ඊමේල් එකට තමයි රෙජිස්ට්‍රේෂන් එකේ සම්පූර්ණ විස්තරය ඊට පස්සේ ඊමේල් කරන්න මෙයාලා. ඊට පස්සේ කම්පැනි එකක් විදිහට රෙජිස්ටර් කරොත් ඔයාලගේ accountable manager ගේ name එක අර විදිහටම එයාගේ විස්තර ටික මොබයිල් එකේ ඊමේල් එක. මේක සාමාන්‍ය leisure educational purpose දාපු කෙනෙක් නම් මේක නොසලකා හරින්නේ මේක පුරවන්න දෙයක් නැහැ ඔයාලට. ඊට පස්සේ මෙන්න මේ details of unmanned aerial vehicle කියලා. මෙතන තියෙනවා ඔයාට CASL approved type list reference number. ඒ කියන්නේ ඔයා DJI වගේ drone එකක් නම් මෙතන register ගන්න ගොඩක් branded models මෙතනට අයත් ඒ කියන්නේ approved reference number එකක් තියෙනවා. දැන් ඔයාලට මේ CASL approved drone type list එක හොයාගන්න විදිහ මම පෙන්නන්නම්. ඔයා මුලින්ම යන්න ආයේ අර අපි ආපු drones කියන main page එකට. ඊට පස්සේ මෙතන how to import a drone into Sri Lanka කියන එක click කරන්න. ඊට පස්සේ මේ වගේ එකක් open වෙනවා. මෙතන ඔයාලට පල්ලෙහාට යද්දි මෙතන තියෙනවා approved drone type list කියලා. මෙන්න මේක click කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා DJI brands ටික මෙතන. ඊට පස්සේ මෙතන මේ reference number එකක් තියෙනවා. මෙන්න මේක copy කරගෙන අතන paste කරන්න තියෙන්නේ. මෙතන ගොඩක් models approved තියෙනවා. මෙන්න මේ විදිහට JJRC Parrot SJRC ZLRC ඔන්න ඔය විදිහට Ruko Fimi 4DRC LYZRC ඔන්න ඔය වගේ ගොඩක් models තියෙනවා. Xiaomi එක තියෙනවා, Parrot තියෙනවා, Holystone තියෙනවා.
ඔන්න ඔය වගේ තියෙනවා මෙන්න මේ reference number එක ඔයා copy කරගෙන CASL/APT/0.119 කියන ඒ විදිහට ඔයාට අදාළ මේ reference number එක copy කරගෙන මෙතනට paste කරන්න තියෙන්නේ. ඔයා දන්නේ නැත්නම් ඒක හිස් තියන්න. ඊට පස්සේ manufacturer name එක ඔයාගේ model name එක දානවා brand name එක ඒකේ විදිහට දානවා model එකට mini 3ද air 2ද ඒ විදිහට දානවා. දැන් ඔයාලා toy drone එක ගන්න නම් toy drone එකේ model එක දාන්න. දැන් toy drone එකේ brand එකයි model එකයි මේ විදිහට දාන්න එක ප්‍රශ්නයක් නැහැ. serial number එකක් toy drone වලට නම් නැහැනේ. එතකොට ඒක දාන්න අවශ්‍ය නැහැ. serial number DJI වගේ වයි ඔයා ගත්ත purchase කරපු bill එකේ හරි box එකේ අනිවාර්යෙන් තියෙනවා ඒ serial number එක හරි විදිහට දාන්න. එන්නේ මේ විදිහට තමයි ඒ විස්තර ටික පුරවන්නේ. ඊට පස්සේ මේක අත්‍යවශ්‍ය නැහැ පුරවන්න. merchant ඒ කියන්නේ ඔයා ගත්තේ කොහෙන්ද කොහොමද online ද purchase කරේ purchase කරපු date එක receipt එකක් තියෙනවනේ ඒක අවශ්‍ය නැහැ පුරවන්න. ඒක skip කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක skip කරන්න ඔයා. ඊට පස්සේ තව pilot කෙනෙක් වාගේ drone එක පදවනවා නම් එයාගේ විස්තර ටික මෙතන දාන්න පුළුවන්. ඕනයි pilot උයි වෙනස් නම් ඒකත් අවශ්‍ය නැහැ. ඒකත් ඔයා නොසලකා හරින්න ඔයා නම් fly කරන්නේ. මෙතන වාගේ signature එක type කරලා දාන්න name එක වගේ type කරලා දාන්න. ඊට පස්සේ date එක fill කරන්න. මෙතන ඔයාලට පුරවන්න දෙයක් නැහැ. එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේක save කරගන්න වාගේ device එකට save කරගෙන ඉවර වෙලා මෙන්න මේ drone@caa.lk කියන site එකට site එකේ තියෙන මේ email එකට mail එකක් දාන්න. මම දැන් mail එකක් දානවා. ඒ විදිහට දවස් 2-3කින් registration එක දානවා. මේකේ ඔයාලා title එක විදිහට දාන්න අර email එක දාද්දි UAV registration request කියලා ඒ විදිහට දාලා send කරන්න. මේක සම්බන්ධව බලන් ඉන්නේ Civil Aviation Authority එකේ Mr. ප්‍රවීන් කියන එක්කෙනා තමයි මේවා සම්බන්ධව handle කරන්නේ. ඔයාලට මම contact number එකක් දාන්නම්. ඔයාලා ඒකට call කරලා පොඩ්ඩක් කියන්න registration එක හම්බුනේ නැත්නම් call කරලා කිව්වොත් සමහර විට ඉක්මනට කරලා දෙනවා. ගොඩක් approve ගන්න එන හින්දා ටිකක් දැන් පරක් වෙනවා සමහර වෙලේට. සවුදේ ඉඳලා සිකුරාදා වෙනකන් තමයි මෙයාලා work කරන්නේ. සෙන්සුරාදා ඉරිදා නිවාඩු මෙයාලා. CA එකේ drone සම්බන්ධ section එකේ contact number එක මම දානවා දැන් 011-235-88-19 මේ contact number එකට call එකක් දීලා ඔයාලට විස්තර දැනගන්න පුළුවන්. එතකොට ඔයාලා යවපු ඔයාගේ email address එක අහනවා එයාලා. එතකොට search කරලා බලලා උත්තරයක් දෙනවා. ඔන්න ඔය විදිහට තමයි drone approval එක ගන්නෙ. මේක free of charge සම්පූර්ණව. එහෙනම් අපි අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අපේ වීඩියෝ එක like එකක් දාන්න, channel එකට අලුත් කෙනා නම් subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බන්න share කරන්න. අනිවාර්යයෙන් ඔයාලට නොතේරුම් දෙයක් තියෙනවා නම් comment section එකේ දාලා තියන්න. එහෙනම් සුබ දවසක්. ජය වේවා.